DAI කියන decentralized US dollar stable coin එක නිකුත් කරන්නේ මේක DAO කියන ආයතනය. ඉතින් මේගොල්ලෝ මේ වගේ DAI වගේ stable coin එකක් US dollar එකට peg කරනවා නම් ඒක token එකක් mint කරන වෙලාවකම ඒ සමාන value එකක් collateral විදියට වෙන් කරන්න ඕනේ. එතකොට dollar එකක් හෝ US dollar stable coin එකක් තියන්න ඕන එකට එකක්. ඒම තමයි mint කරන්න අවසරය තියෙන්නේ. ඒ නිසාම මේගොල්ලෝ USDC collateral විදියට කාලයක් තිබ්බා. මේ වෙනකොට USDC වල තියෙන අස්ථාවර බව නිසා USDC බිලියන 2.5ක් දක්වා තිබ්බ collateral නැත්තම් අර collateral කියන වචනය දන්නවනේ. බැංකුවෙන් අර ණයක් ගන්නකොට ඒ වෙනුවට අපි ඇප් එකක් තියන්නේ, ඇපේට දෙයක් තියන්නේ, ඉන්නේ ඒ වගේ එකක් තමයි collateral කියන්නේ. එතකොට යම් මේකකින් මේ ණය ආපස්සට ගෙවන්න බැරුව කඩා වැටුණොත් අර ඇපේට තියලා තියෙන මේ asset එක බැංකුවට පුළුවන් විකුණලා ණය කව කරගන්න. ඒ වගේ කතාවක් තමයි මෙතන සිද්ධ වෙන්නේ. මේ එකේ DAI එකේ assurance එකට තියලා තියෙන අපේ තමයි මේ USDC වගේ වෙනත් කරන්සි. නම් දැන් USDC අඩු කළා. ඒ වෙනකොට ඒගොල්ලෝ treasury bonds මේ අතකදී මිලියන 500ක විතර purchase කරා. කොහොමද 2.5ක තිබ්බ බිලියන USDC value එක drop කරලා තියෙනවා. මේ වෙනකොට දැවන්ත drop එකක් මිලියන 520 දක්වා drop කරපු බව 78ක විතර මේ drop වීමක් අපේක්ෂා කරන බවත් මේගොල්ලෝ බලාපොරොත්තු වෙනවා. මේ ගැරි ගින්ස්ලර්ලාට අපින් සිද්ධ වෙන තමයි මේ stable highly regulated US stable coin එක වෙච්ච USDC මේ වගේ තැනකට වැටුනේ. මේ මොහොතේ ක්‍රිප්ටෝ මාකට් එක බැලුවොත් 0.5 බව පෙන්නනවා. අද ඉරිදා දවස 1.2 trillion නැවතත් reach කරපු බව පේන තියෙනවා. පසුගිය කාලේ මේක 1.01 trillion දක්වා drop වුණා. නැවත මේ recovery එක ඉතාම සතුටට කාරණාවක්. Bitcoin price එක 30694 hold කරන් ඉන්නවා. පසුගිය පැය 24 ලොකු change එකක් නැහැ. Ethereum close to 1% up 1900න් උඩට Bitcoin නැවත ඇවිත් තියෙන බවත් පේන්න තියෙනවා. පසුගිය දින 7 gain එක බැලුවොත් Bitcoin 15.6% වෙනකොට පසුගිය දින 7 gain එක Ethereum 10%. ඒතකොට Bitcoin 15% වෙනකොට Ethereum 10% තාමත් අපිට පේනවා. Ethereum strongly ආවත් උඩට Bitcoin strength එක සහ Bitcoin වලට තියෙන weight එක community attraction එකකට වඩා වැඩි බවත් මේ වෙනකොට Bitcoin බිලියන 600 ඇත්තටම reach කරන් දැන් පොඩි drop එකක් මට මතක විදියට ඒකේ සෙවතත් බිලියන 600 almost reach කරලා තියෙන බවත් පේන්න තියෙනවා මේ මොහොත වෙනකොට. අද දවසේ overall volume එක බැලුවොත් සාපේක්ෂව යම් ප්‍රමාණයකට අඩු බව පේන්න තියෙනවා. ඉරිදා දවස නිසා වෙන්න පුළුවන්. මේ මොහොත වෙනකොට නැත්නම් මේ ගත වෙන පැය 24 volume එක බිලියන 33ක් බව පෙන්නනවා coin market cap එක. එතනින් අපි එනවා කාවා ගැන කතා කරන්න. කාවා කියන්නේ secure blockchain එකක් වගේම lightning speed එකක් තියෙන layer 1 blockchain එකක් විදිහට කාවා හඳුන්වනවා. ඉතින් ඒ වගේම පසුගිය අවුරුදු 4ක කාලයක් කාවා market එකේ ඉන්නවා. ඒ කියන්නේ මේවර bear market එකත් sustain කරා කඩා වැටෙන්නේ නැතුව ඒ වගේම පසුගිය අවුරුදු 4ක කාලෙටම කිසිම security issue එකකුත් කාවා network එකේ නැහැ. ඉතින් ඒ නිසාම tether කියන්නේ ලෝකෙ තියෙන ලොකම ස්ටේබල් කොයින් එක තෝරාගෙන තිනවා. ඒගොල්ලන්ගේ ගේට්වේ එක විදියට Cosmos blockchain එකට services provide කරන්න නැත්නම් USDT provide කරන්න Kava network එක මේ හරහා මෙතන ඒගොල්ලෝ කියනවා Kava is excited and honored by Tether's decision to bring the world's most liquid, secure and transparent stable coin USDT to Cosmos app chains and Kava EVM dApps. So මේ හරහා මේ Kava partnership එක හරහා Cosmos app chain users ලට වගේම Kava decentralized application users ලට USDT use කිරීමේ අවස්ථාව ලැබෙන බව සඳහන් කරලා තියෙනවා. Cosmos ecosystem එක use කරද්දී ඇති වෙන liquidity levels අඩු liquidity ප්‍රශ්න නැත්නම් increased වෙන volatility ප්‍රශ්න වගේ ඒවා මේ හරහා විසඳ ගන්න පුළුවන් මේ Kava partnership එක හරහා බව තමයි මේ USDT integration එක දැම්මට පස්සේ Tether ආයතනය සඳහන් කරන්නේ මේ සම්බන්ධයෙන්.
එනිසාම දිනක් දෙකක් වගේ ඇතුළත කාවා ප්‍රයිස් එකත් මැසිව් පම්ප් එකකට ගියා මේ මොහොතේනකොට ඩ්‍රොප් වුණා. තවත් 92 වගේ ඉඳලා මේ උඩ තියෙන රෙසිස්ටන්ස් ලෙවල් එක වන 1.30 ගණන් වලට 1.30 වගේ ලෙවල් එකට ඇවිත් දැන් 1.12 දක්වා ඩ්‍රොප් වෙලා තිනවා. ඉතින් මේ ඉදිරි බුල් මාකට් එකකදී වොච් කරන හොඳ ALTCOIN එකක් බව පේනවා ටෙදර් එක්ක කාවා සම්බන්ධ වීම. මොකද ටෙදර් කොස්මෝස් කාවා කියන්නේ ලීඩින් ක්‍රිප්ටෝ බ්ලොක් චේන්ස් තුනක්. ටෙදර් කියන්නේ ලොකුම ස්ටේබල් කොයින් එක. ඒකත් එක්ක සම්බන්ධ වීම කාවා එකට තව හොඳ ස්ට්‍රෙන්ත් එකක්. ඒ නිසා මේවා සිග්නල්ස් නෙමෙයි, ෆයිනෑන්ෂියල් ඇඩ්වයිස් නෙමෙයි, මම ලයිසන්ස් ඇඩ්වයිසර් කෙනෙක් නෙමෙයි. නමුත් මගේ ඔනස්ට් ඔපිනියන් එක නම් ඒක තමයි. පසුගියදා FTX එක්ස්චේන්ජ් එක නැවත පටන් ගන්න උත්සාහයක් දරන බව සහ ඉඩකඩ තියෙන බව වර්තමාන CEO ජෝන් රේ ජුනියර් සඳහන් කර සිටියා. ඒකම ආරංචි වෙනවා මේ එක්ස්චේන්ජ් එක සම්බන්ධයෙන් BlackRock interested කියලා, ඒ වගේම Ripple ආයතනය නැත්නම් XRP community එක interest වගේම Nasdaq index exchange එකත් interested. ඒ විතරක් නෙවෙයි මේ සම්බන්ධයෙන් පාර්ටිස් 363ක් මේ සම්බන්ධයෙන් අවධානය යොමු කර තියෙන බව මේ FTX 2.0 පටන් ගැනීම සඳහා සෑම් බැන්ක්මන් ෆ්‍රීඩ්ගෙන් නික්ම යාමෙන් පසුව. ඉතින් අමේසිං තොරතුරක්. ක්‍රිප්ටෝ එක්ස්චේන්ජස් නිවැරදිව රෙගියුලේටඩ් ක්‍රිප්ටෝ එක්ස්චේන්ජස් එනවා නම් හොඳයි. එතකොට මාකට් එක වයිඩ් ඕපන් මාකට් එකක්, හැමෝටම හොඳ ඔපචුනිටිස් ලැබෙන මාකට් එකක් විදිහට ඔපරේට් වීමේ අවස්ථාව එතනදී තියෙනවා. ඉතින් ඒ වගේම එවකට FTX කඩා වැටෙනකොට ලෝකේ ලොකුම වොලියුම් එකෙන් ලොකුම 5 දෙනා අතරේ හිටපු එක්ස්චේන්ජස් වලින් එකක් තමයි FTX කියන්නේ. ඉතින් ඒක ලොකු වැකියුම් එකක් ක්‍රියේට් කරා මාකට් එකේ. ඒකත් එක්කම නැවත එනවා නම් හොඳ බව තමයි මගේ හැඟීම. මේ කතාව බලන්න බ්‍රසීලයේ largest බැංකුව වන 2 trillion ITAU කියන බැංකුව is joining National Association to defend Bitcoin and crypto. මේ බ්‍රසීලයේ ඉන්ෆ්ලේෂන් එකෙන් පෙළෙන රටක්. IMF එකේ, World Bank එකේ කොන්දේසි වලට යටත් වෙලා ණය අරගෙන යන්තම් එකෙන් ෂේප් වෙන රටක්. හැබැයි දියුණු වෙන්න පුළුවන් රිසෝසස් තියෙන හොඳ ජනගහනයක්, හොඳ හියුමන් රිසෝස් එකක් තියෙන රටක්. ඉතින් අවසනාවට ඉන්ෆ්ලේෂන් එකෙන් බැට ගන්නවා. නමුත් BRICS nations අතර ඉන්නවා. දැන් සෑහෙන දුරට බ්‍රසීලයේ ඉදිරියට එමින් ඉන්නවා. BRICS nation ලගේ GDP BRICS nations ලා ඉන්නේ 5 දෙනාද. ඒකෝ ඒගොල්ලන්ගේ GDP එකතු කරපුවාම ලෝකේ developed nations ලා 7 දෙනාගේ GDP එකට වඩා වැඩි බව පසුගිය දානවරණය වුණා. ඉතින් බ්‍රසීලය කියන්නේ ඒ වගේ රටක්. දැන් බිට්කොයින් පැත්තට හැරමින් යනවා. අර පසුගිය කාලේ ඒගොල්ලන්ගේ බ්‍රසීලයේ කරන්සි එක ඩ්‍රොප් වීමත් එක්ක බිට්කොයින් වලට නැඹුරුව වැඩි වුණා. අන්ඔෆිෂියලි බිට්කොයින් පාවිච්චි කරන්න පටන් ගත්තා. දැන් මේ වෙනකොට බ්‍රසීලයේ ට්‍රැඩිෂනල් ෆියට් බැංකු බිට්කොයින් වලට සපෝට් කරන්න එන එක good news එකක් බ්‍රසීලයේ පැත්තෙන්. ඒතරතුර plan B ගේ මේ chart එක බලන්න. plan B ගේ මේ chart එකේ පෙන්වන්නේ blue line එක, blue dotted line එක bitcoin price එක, අනිත් එක moving average එක. එයාගේ stock to flow trading rule කියන මේ moving average එක. මෙයා මෙතන කියන්නේ නැහැ වෙන කතාවක්. කියන්නේ මේ horizontal line එක නෙමෙයි, vertical මේ ඇලේට තියෙන ඉර නෙමෙයි, යට ඉඳන් උඩට තියෙන ඉර. ඒකෙන් නියෝජනය කරන්නේ bitcoin halving එක. මේ තින්නේ blocks 2,10,000, 4,20,000, 6,30,000 ආදී වශයෙන්. එතකොට දැන් ඊළඟට එන්නේ තියෙන 8,40,000. තාම අපි මග. දැන් මෙතන කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලට පේනවා ඒ ඉරගාවට උඩ ඉඳන් යටට යන කළු ඉරගාවට කිට්ටු වෙද්දි මේ blue line එක ඊට කලින් drop වෙලා ඉරගාවට එනකොට up වෙනවා. මේ හැම halving එකකටම කලින් bitcoin price එක crash වෙනවා. හැබැයි halving එක දවස් වෙනකොට up වෙනවා. වගේම halving එකෙන් පස්සේ massive bull run එකකට ගිහිලා තිනවා. බලන්න හොඳට පළවෙනි ඉර ඊට කලින් bitcoin price එක up වෙලා තිනවා. ඊට පස්සේ massive bull run එකක්. දෙවෙනි අවස්ථාවත් එම විදිහටම massive bull run price එක pre-halving price එක up වෙනවා. තුන්වෙනි අවස්ථාව block 6,30,000 දිත් එමය crash වෙනවා. halving එකට up වෙනවා. ඊට පස්සේ bull run එකකට යනවා. මෙවරත් එම දේම වෙනවා. මේ crash වුණා halving එකට එනකොට අපි up වෙනවා bitcoin price එක. ඔයාලට පේනවා මේක නිසා මේ pattern එක දැනගෙන නිසා මෙතන plan B ගේ ප්‍රශ්නයක් විදිහට මෙතන අහනවා, are they front running the halving කියලා. are they front running the halving? දැන් bitcoin price එක තාම lower levels වල තියෙන්නේ. මේ halving එකට කලින් bitcoin spot ETF approve කරගත්තොත් මේගොල්ලන්ට
ඉන්වෙස්ට්මන්ට්ස් කස්ටමර් ෆන්ඩ්ස් එකතු කරගෙන අඩු ගානට බිට්කොයින් වැඩි ප්‍රමාණයක් ගන්න chance එක තියෙන බව දන්න නිසා BlackRock වගේ ආයතන, Fidelity වගේ ආයතන මේ කාලෙදිම මේ approval එක අරන් halving එකට කලින් අඩු price වලදී වැඩි gain එකක් halving එකෙන් පස්සේ halving එක ඇතුළට bull run එක එන නිසා වැඩි price වලට වැඩි gain එකක් ගන්න උත්සාහ කරනවා වෙන්න පුළුවන් කියන එක තමයි plan B කියන්නේ. ඒක ඇත්තටම වෙන්න පුළුවන්. ඉතින් මේක හැම බැංකුවකම මේ crypto department තියෙනවා. දැන් crypto expert ලා ඉන්නවා. ඒගොල්ලෝ මේ තොරතුරු director board එකට definitely share කරනවා ඇති. ඒ අනුව තමයි මේ තීන්දුව తీරන ගන්න. එන්න අනිත් වීඩියෝ එකට ඊටු තොරතුරු ටික බලමු.